ජීවිතයට අලුත් යමක් එකතු කරගන්න. මේ මනුෂ්‍යාත්ම භාවයක් ලබපු මිනිස්සු සංසාරේ ගමන් කරනවා. සංසාරය කියලා කියන්නේ පැවැත්ම. ලෝකයට පහළ වෙන සියලු බුදුවරු පැවැත්මෙන් ඔබට ගිය යමක් නැවත්මක් පිළිබඳව දේශනා කරනවා. මේ දේශනාව ශ්‍රවණය කරන සියලු දෙනාම කැමති වන්නේ උමනාවක් පවතින්නේ පැවැත්ම සඳහා දේශනාවක් මගෙන් අහන්න නෙවෙයි. මේ හැමෝම බලාපොරොත්තු වෙන්නේ නැවැත්ම සඳහා දේශනාවක් අහන්න. මගෙන් විතරක් නෙවෙයි මේ ලෝකේ ඕනෑම බුදු කෙනෙකුගෙන් ඇහුවොත් ඒ සියලු බුදුවරු කුමක් සඳහාද දේශනා කරන්නේ? පැවැත්ම සඳහාද නැවැත්ම සඳහාද? නැවැත්ම සඳහා දේශනා කරනවා. සියලු රහතුන් වහන්සේලා පැවැත්ම සඳහාද නැවැත්ම සඳහාද දේශනා කරන්නේ? නැවැත්ම සඳහා දේශනා කරනවා. සියලු අවබෝධය ලැබුවන් පැවැත්ම සඳහාද නැවැත්ම සඳහාද දේශනා කරන්නේ? නැවැත්ම සඳහා දේශනා කරනවා. පැවැත්ම සඳහා දේශනාවල් අමුතුවෙන් අහන්න අවශ්‍යතාවයක් නැහැ. සෝබාදහම විසින් පැවැත්ම පිළිබඳව අපිට උගන්වලා ඉවරයි ඉපදිලා අවුරුදු 7ක් 8ක් 10ක් වෙනකොට. සෝබාදහම විසින් අපිට පවතින උගන්වනවා. අපිට සෝබාදහම විසින් හිතන විදියක් උගන්වනවා. මේ ලෝකෙට මිනිස්සෙක් ඉපදුනාම පුංචි ළමයෙකුට පැවැත්ම පිළිබඳව දහමක්වත් නැවැත්ම පිළිබඳව දහමකවත් අවබෝධයක් නැහැ. දෙමව්පියෝ විසින් ඒ ළමයාට උගන්වනවා කුමක් පිළිබඳ දහමද? පැවැත්ම පිළිබඳ දහම. මේ පැවැත්ම පිළිබඳ දහමට බුදුන් වහන්සේ පාවිච්චි කරන වචනයක්. ඒ වචනය තමයි අනාර්ය චින්තනය. එම නැත්නම් අපි ඒකට කියනවා අනාර්ය පරිේෂණය. කියවන මජ්ක්‍ධිම නිකායේ ආර්ය පරිේෂණ සූත්‍රය. මේ ලෝකේ ජීවත් වෙන හැම කෙනෙක්ම අනාර්ය පරිේෂණය කරනවා. පවතින ක්‍රම හොයනවා. ඒ පවතින ක්‍රම හොයනකොට පවතින ක්‍රම ගවේෂණය කරනකොට පවතිනවා කුමක් සමගද? දුකක් සමග. පවතිනවා දුකත් සමග. දුකෙන්තොර පැවැත්මක් ගැන කතා කරන්න බෑ. කිසිම තැනක පවතින්න බෑ දුකක් නැතුව. දැන් මේ හැමෝම ජීවිතේට මුහුණ දීලා අත්දැකීම් ලබලා ජීවිතයත් එක්ක හැප්පිලා දිනලා හා පෙරදිලා මේ සියලු දේට මුහුණ දීපු අය ඉන්නේ. දැන් මං අහනවා ඔය සියල්ලට මුහුණ දුන්නේ කුමකට ඇති ආශාව නිසාද? මේ සියල්ලට අපි මුහුණ දුන්නේ පැවැත්මට ඇති ආශාව නිසා. දැන් මේ සියල්ලට මුහුණ දෙන්න එතකොට අපිව පෙළඹෙව්වේ කුමක්ද? අපේ ඇතුළාන්තයේ ක්‍රියාත්මක වන පැවැත්මට ඇති ආශාව. පැවැත්මට ඇති ආශාව නිසා අපි මේකට පෙළඹුණා. මේකත් එක්ක හැප්පුණා. මේකත් එක්ක හැප්පෙනකොට අපිට දැනුනේ මොකද්ද? දුකක් විඩාවක්. පැවැත්මත් එක්ක කාලයක් තිස්සේ හැප්පෙනකොට දුකක් විඩාවක් දැනෙනවා. ඒ දුක විඩාව නිසා ඊට පස්සේ කල්පනා කරනවා පැවැත්මෙන් එහාට එකක් තියද කියලා. එතකොට තමයි ඔබට නැවැත්මක් ගැන හිතන්න ඕන වෙන්නේ. නැත්තම් නැවැත්මක් ගැන හිතන්න ඕනද? නෑ. අංගුත්තර නිකායේ තිකරිපාතේ සම්බෝධි වර්ගයේ සූත්‍රයක බුදුන් වහන්සේ මෙහෙම දේශනා කරනවා. මහණෙනි මේ ලෞකික ලෝකේ ජීවත් වෙන මිනිස්සු කාමය තුල ආස්වාදයක් ඇති බව දන්නවා. ආස්වාදයක් කාමය තුල ඇද්ද නැද්ද? තියෙනවා. ආස්වාදයක් තියෙන නිසා තමයි මේකට ඇලෙන්නේ. මේකේ ආස්වාදයක් නැත්තම් ඇලෙන්න කාරණයක් හේතුවක් නැහැ. බුදුන් වහන්සේ දේශනා කරනවා මේක තුල ආස්වාදයක් තියෙනවා. මේ ආස්වාදය තියෙන නිසා සත්වයා මේ ආස්වාදයට ඇලෙනවා. මේ ආස්වාදයට ඇලිලා ඉන්නකොට මොකද්ද දැනෙන්නේ? ආස්වාදය නිසා දුකක් ඇති වෙනවා. ආස්වාදය නිසා දුකක් ඇති වෙනවා. දැන් එතකොට කල්පනා කරන්න ඇයි දුක ඇති උනේ? ආස්වාදයට ඇති කැමැත්ත නිසා, ආශාව නිසා. දැන් එතකොට ආස්වාදයේ විඳින්න ගියා දුකක් ඇති වුණා. දැන් මොකද්ද අපි හිතන්නේ? දැන් මං කොමාරි මේ දුකෙන් නිදහස් වෙන්න ඕන, ගැලවෙන්න ඕන. ඒ නිස්සරණයයි.
බුදුරජාණන් වහන්සේ දේශනා කරන අංගුත්තර නිකායේ තික නිපාතේ සම්බෝධි වර්ගයේදී මහණෙනි බුද්ධත්වයට පත් නොවෙච්ච මට ඒකට කියන්නේ අනබි සම්බුද්ධෝ බෝධිසත්වෝ තවම බුද්ධත්වයට පත් නොවෙච්ච බෝධිසත්වයෙක් වෙලා හිටි මට මම ආස්වාදය ගවේෂණය කළා. ඒ කියන්නේ ආස්වාදය ඇද්දයි කියා ආස්වාදය විඳලා බැලුවා. ආස්වාදය විඳගෙන යනකොට ඒ ආස්වාදය තුල ආදීනවයක් ඇති බවත් මට තේරුණා. ඒ ආස්වාදය වින්දා ආදීනවය දැක්කා. හැබැයි මම ඒ වෙනකොට ගැලවිලා හිටියේ නැති නිසා මම බුද්ධත්වයට පත් වෙලා කියලා ප්‍රතිඥා කළේ නැහැ. බුදු වෙලා කියලා ප්‍රතිඥා කළේ නැහැ. ආදීනවයෙන් පස්සේ ගැලවෙන ක්‍රමේ හෙව්වා. හොයනකොට හම්බ වුණා. නිස්සරණය ඉවත් වීම. ඒ නිස්සරණය ලැබුණාම දැක්කාම තේරුම් ගත්තාම තේරුණා සිත නිවීමකට සදාකාලික ශාන්තියකට ගැලවීමකට පත්වෙච්ච බව. අන්න ඊට පස්සේ ප්‍රකාශ කළා. බුද්ධත්වයට පත්වෙච්ච බවත් නැවත පුනර්භවයක් ඇති නොවන බවත් තමන් වහන්සේට ලැබුණු චිත්ත විමුක්තිය කිසිම හේතුවක් නිසා චලනය නොවන බවත් කියන ප්‍රකාශය ඉන් අනතුරුවයි කළේ. ඒ වෙනකම් මේ ප්‍රකාශය කළේ නැහැ. ඒක තමයි මේ ලෝකේ ස්වභාවය. ආස්වාදය, ආදීනවය, නිස්සරණය. මේ තුනක් මේ ලෝකේ තියෙනවා. මේක මිනිස්සු ගවේෂණය කරනවා. හැබැයි මේක අහුවෙන්නේ ඥානවන්තයෙකුට විතරයි. මෝඩයෙකුට, ඥානෙ නැති අඥානයෙකුට, කෙලතොල්ලෙකුට තේරෙන්නේ ආස්වාදයක් පමණයි. ඒ කෙලතොල්ලාත්, ඒ අඥානයත් බල්ලත් අතර වෙනසක් තියෙනවද? මට නම් නොපෙනේ. බල්ලෙකුත් මෝඩයෙකුත් අතර වෙනසක් නැහැ. එහෙනම් කවුද මෝඩයෙක් කියන්නේ? ආස්වාදය විඳිනවා ආදීනවයක් ගන්න හිතන්න තරම් ඥානයක් නැති කෙනා. ඔහු සතෙකුට තිරිසනෙකුට සමානයි. ඔහුට ඊට වඩා සමාන කරන්න තවත් එකක් නැහැ. දැකලාද සමාජයේ මිනිස්සු ආස්වාදයේ විඳිනවා ආදීනවයක් ගැන හිතා ගන්න බැරුව. මිනිස්සු මේ ආස්වාදය අවසාන වෙන්නේ නැහැ කියලා හිතන් ඉන්නවා. අංගුත්තර නිකායේ තික නිපාතේ සම්බෝධි වර්ගයේ සූත්‍රයක බුදුන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකේ දේවල් තුනක් තියෙනවා. මේ තුනට අහු වුණොත් කවදාකවත් ගැලවෙන්න බෑ. අන්තර්මත තියාගන්න. මේ තුන විඳින්න ගියොත් මේ තුන විඳලා කවදාකවත් ඉවර කරන්න බෑ. කාම ආශාව, නිදිමත, නිින්ද. අනිත් එක තමයි ආහාරය සඳහා ඇති ආශාව. මේ තුනට ගියොත් කවුරු හරි මේ තුනට කවුරු හරි වැටුනොත් ඒ වැටිච්ච මිනිහා මොකටද සමාන? තිරිසනෙකුට සමානයි. ඒ කියන්නේ එතනින් එහා මොකක්වත් ගැන ආස්වාදයට අහු වෙලා. තේරෙනවද කියන එක? ආස්වාදයට අහු වෙනවා. ඒ ආස්වාදයට අහු වුණාම කවදාකවත් ආධ්‍යාත්මික ජීවිතයක ඉවක් ඔහුට දැනෙන්නේ නැහැ. ඔය තුනට අසීමාන්තිකව මිනිස්යන් හදලා තියෙන්නේ මේ සබාධම විසින් ඔබට දාපු චින්තන